අයබෝවන් තවත් අලුත් වීඩියෝ එකකට ආව ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අපේ හැමේ පැහැය වගේම තමයි තොල්වල පැහැයත් එකින් එක්කෙනාට වෙනස් වෙනවා. රෝස පාට හොඳ සිනිඳ තොල් දෙකක් තියාගන්න එක අපි කාගේත් හේනයක්. ඉතින් ලෝකේ බහුතරයක් ගැහැණු පිරිමි දෙගොල්ලොන්ටම තියෙන එක ප්‍රශ්නයක් තමයි මේ තොල්වල තියෙන අඳුරු බව සහ සිනිඳු නැතිකම. ඉතින් මේ බව නැති කරගන්න අපිට හරිම පුංචි දේවල් ටිකක් තමයි කරන්න තියෙන්නේ. සහ නොකර ඉන්න තියෙන්නේ. ඉතින් ඒ විස්තර ගැන තමයි අද මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියන්න හිතුවේ. දිගටම වීඩියෝ එක බලාගෙන ඉන්න. ඉතින් අද නම් ඔයා පළවෙනි වතාවට මගේ වීඩියෝ එකක් බලන්නේ සහ මගේ channel එකට තවමත් subscribe වෙලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරන්න සහ එහා පැත්තෙන් තියෙන bell icon එකත් press කරන්න. එතකොට රූපලාවන්‍ය සම්බන්ධ වැදගත් videos upload කරපු ගමන් ඔයාට miss කරගන්නේ නැතුව බලන්න පුළුවන්. ඉතින් අපේ තොල්වල මේ අඳුරු බව ඇති වෙන්න ගොඩක් වෙලාවට අපි එදිනෙදා කරන සමහර දේවල් බලපාන්න පුළුවන්. නිතර නිතර ඔයා කෝපි බොනවා නම් එතකොට තොල් නිතර නිතර වේලෙන්න බලනවා සහ එතකොට හයිපර් පිග්මන්ටේෂන් ඒ කියන්නේ අධික ලෙස තොල්වල මෙලනින් නිෂ්පාදනය වැඩි වෙනවා. එතකොට තමයි අඳුරු බව වැඩි වෙන්නේ. ඒ වගේම ඔයා දුම් බොන කෙනෙක් නම් ගැහැණු පිරිමි දෙගොල්ලොන්ට මේ ප්‍රශ්නේ තියෙනවානේ. ඉතින් දුම් බොන කෙනෙක් නම් අන්න ඒකත් එක හේතුවක් වෙන්න පුළුවන් ඔයාගේ තොල්වල අඳුරු බව ඇති වෙන්න. සහ අධික ලෙස ඔයා අවුවේ ඉන්න කෙනෙක් නම් එතකොට අධික ලෙස හිරු එළියට තොල් නිරාවරණය වුණාමත් මේ අඳුරු බව ඇති වෙන්න බලනවා. ඒ වගේම ඔයා පාවිච්චි කරන ලිප්ස්ටික් එක හොඳ ප්‍රමිතියෙන් යුතු එකක් නෙවෙයි නම් අර ඒ වගේ තොල් වලට ආලේප කරන දේවල් නිසාත් මේක වෙන්න පුළුවන්. ඒ වගේම ඔයා පාවිච්චි කරන ටූත් පේස්ට් එක නිසාත් මේ ප්‍රශ්නේ ඇති වෙන්න පුළුවන්. ඉතින් ෆ්ලෝරයිඩ් අඩංගු ටූත් පේස්ට් එකක් පාවිච්චි කරනවා නම් ඒකත් එක හේතුවක් වෙන්න පුළුවන් ඔයාගේ තොල් අඳුරු වෙන්න. ඔයාගේ සිරුරට අවශ්‍ය විදිහට පෝෂණය ලැබෙන්නේ නැත්නම් විටමින් ලැබෙන්නේ නැත්නම් එහෙම නැත්නම් ඔයා ගන්න මොන හරි බෙහෙත් වල තියෙන සයිඩ් ඉෆෙක්ට් එකක් විදිහටත් මේ අඳුරු බව ඇති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ප්‍රෙග්නන්ට් කාලේට. ප්‍රෙග්නන්ට් කාලේට අපේ ඇඟේ තියෙන හෝමෝන්ස් වල ලොකු වෙනස් වීමක් සිද්ධ වෙනවා නම් ඉතින් එතකොටත් තොල්වල අඳුරු බව එතකොට තව ශරීරයේ එක තැන් බෙල්ල වටේ අර ඒ වගේ එක තැන් අඳුරු වෙන්න බලනවා. හැබැයි ප්‍රෙග්නන්ට් කෙනෙක්ට නම් මේක ප්‍රෙග්නන්සි එකෙන් පස්සේ බබා හම්බුනාට පස්සේ ටික කාලයක් යනකොට මේ බව නැති වෙලා යනවා ඒගොල්ලොන්ගේ නම්. ඒ වගේම ඔයාට තියෙන මොනවා හරි අසනීපයක් නිසා වෙන්නත් පුළුවන් මේ තොල්වල කළු වීම ඇති වෙන්නේ. ඉතින් මේ තොල්වල අඳුරු බව නැති කරගන්න ඔයාට කරන්න පුළුවන් දේවල් කීපයක් මම දැන් කියන්නම්. ඉතින් හොඳම දේ තමයි තොල්වලට අවශ්‍ය තෙතමනය ලබා දෙන එක. ඕනෙකට වැඩිය තොල් වියලෙනවා නම් මේ තොල් අඳුරු වීම ඇති වෙන්න පුළුවන්. ඒ නිසා අවශ්‍ය තෙතමනය අපි අනිවාර්යෙන් ලබා දෙන්න ඕනේ. ඒකට හොඳ ලිප් බාම් එකක් පාවිච්චි කරන්න. ලිප් බාම්ස් කිව්වම ගොඩක් වෙළඳපොලේ හොඳ ලිප් බාම්ස් ගන්න තියෙනවා. ජැනට් එකේ, වියානා එකේ, හිමාලයා එකේ, එතකොට නිවියා එකේ, වැස්ලින් එකේ තියෙනවා. ඒ වගේ නොයෙකුත් හොඳ ලිප් බාම් වර්ග වෙළඳපොලේ ගන්න තියෙනවා. සහ තව දෙයක් තමයි ගොඩක් හොඳයි ඔයගොල්ලොන්ට මේ SPF අන්තර්ගත වෙලා තියෙන ලිප් බාම් එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් අර මම කිව්ව විදිහට හිරු එළියට නිරාවරණය වුණාමත් මේ ප්‍රශ්නේ ඇති වෙනවනේ. ඉතින් ඒකෙන් හිරු එළියෙන් මේ තොල් පරිස්සම් කරගන්න එකත් අනිවාර්යෙන් හරිම වැදගත්. ඒ නිසා SPF අන්තර්ගත වෙලා තියෙන ලිප් බාම් එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් ඒක වඩාත් හොඳයි. ස්පා සිලෝන් එකේ තියෙනවා SPF අන්තර්ගත වෙලා තියෙන ලිප් බාම්ස්. ඔයගොල්ලන්ට කැමති නම් ඒක මිලදී ගන්න පුළුවන්. මේ තොල් වල අඳුරු බව නැති කරගන්න ඔයගොල්ලන්ට තවත් කරන්න පුළුවන් දෙයක් තමයි දවස් 2-3කට සැරයක්වත් අවම වශයෙන් ඔයාගේ තොල් ස්ක්‍රබ් කරන්න, මැරුණු හැම අයින් කරන්න. අන්න ඒ මැරුණු හැම එකතු වුණාමත් තොල් වල තියෙන සිනිඳු බව නැති වෙලා ඊට පස්සේ අඳුරු වෙලා හැම යන්න බලනවා, ප්‍රශ්න ඇති වෙනවා. ඉතින් ඒ නිසා අර මං කිව්ව විදිහට දවස් 3කට සැරයක් විතර ස්ක්‍රබ් එකක් කරන්න. ලිප් ස්ක්‍රබ් එකක් හදාගන්න විදිහ මම කලින් වීඩියෝ එක කියලා දීලා තියෙනවා. මෙන්න මෙතන අයි අකුර ළඟ ටච් කරාම බලන්න පුළුවන් වෙන විදිහට මම දාන්නම්. ඒ වගේම ඔයගොල්ලන්ට ලේසියෙන්ම තවත් හදාගන්න පුළුවන් ලිප් ස්ක්‍රබ් එකක් තමයි මී පැණි පොඩ්ඩකට සීනි චුට්ටක් දාලා කලවම් කරලා ඒකෙන් හොඳට ඔයාගේ තොල් ස්ක්‍රබ් කරන්න පුළුවන් රෑ නිින්දට කලින් මූණ සෝදන වෙලාවට වගේ. ස්ක්‍රබ් එකක් කරාට පස්සේ ඔයාට ඊට පස්සේ ලිප් මාස්ක් එකක් දාන්න පුළුවන්. ලිප් මාස්ක් එකක් කිව්වම ලොකුවට මහන්සි වෙන්න ඕන දේවල් නෙවෙයි. හරියටම ලේසියෙන් ගෙදරින්ම හොයාගන්න පුළුවන් දේවල් තමයි මේකට මම පාවිච්චි කරන්න කියන්නේ. ඉතින් ඔයගොල්ලන්ට රෑට නිදා ගන්න කලින් හොඳ මී පැණි පොඩ්ඩක් අරගෙන ඒකට රෝස් වෝටර් චුට්ටක් එකතු කරලා ඒක මාස්ක් එකක් විදිහට නිකන් ලිප් බාම් එකක් ගන්නවා වගේ ගාලා ඔයාට උදේට සෝදලා අරින්න පුළුවන්. එහෙමත් නැත්නම් කෝමාරිකා මදය තියෙන කෝමාරිකා මදය අරගෙන තොල්වල හොඳට ගාලා විනාඩි 10ක් විතර වේලෙන්න තියන්න. වේලෙන්න තිබ්බට පස්සේ සෝදලා අරින්න පුළුවන්. ඒකත් හොඳයි. ඔය හැමේ අර මෙලනින් නිෂ්පාදනය පාලනය කරනවා ඇලෝවෙරා වලින්. ඊට අමතරව බීට්රූට් ගෙඩිය යුෂ එහෙම නැත්නම් පිපිඤ්ඤා යුෂ
පොඩ්ඩක් අරගෙන ඒකත් තොල්වල ගාලා තියන්න පුළුවන්. ඉතින් උදේ වෙනකල් ඊට අමතරව කහකුඩු අපි එදිනෙදා උයන්න පාවිච්චි කරන කහකුඩු චුට්ටකට ෆ්‍රෙෂ් මිල්ක් බින්දු කීපයක් දාලා ඒක තොල්වල ගන්න හොඳට මික්ස් කරලා තොල්වල ගාලා විනාඩි 10ක් 15ක් විතර තියලා ඒක සෝදලා අරින්න. ඒකත් ලොකු උදව්වක් වෙනවා මේ අඳුරු බව නැති කරන්න. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට දෙලුම් හොයාගන්න පුළුවන් නම් දෙලුම් චුට්ටකට රෝස වතුර රෝස් පොඩි චුට්ටක් එකතු කරලා ඒකත් ඔයගොල්ලන්ට තොල්වල ගාලා විනාඩි 15ක් විතර තියලා පස්සේ සෝදලා අරින්න පුළුවන්. ඒකනොත් අපිට ලොකු උදව්වක් ගන්න පුළුවන් මේ අඳුරු බව නැති කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට අවශ්‍යම නම් වෛද්‍ය ප්‍රතිකාර ගන්නත් පුළුවන්. වෛද්‍යවරයෙකුගේ උපදෙස් අනුව මොන හරි ආලේපනයක් ගන්න. එහෙම නැත්නම් කෙමිකල් පීලිං එකක් කරන්න. එහෙම නැත්නම් ලේසර් ට්‍රීට්මන්ට් එකක් අරගෙන ඔයගොල්ලන්ගේ හැමේ ඒ හරියේ තියෙන මෙලනින් නිෂ්පාදනය පාලනය කරන්නත් හැකියාව තියෙනවා. හැබැයි වෛද්‍ය උපදෙස් මත තමයි මේ දේවල් කරන්න ඕනේ ඔයගොල්ලන්ට අවශ්‍යම නම්. ඒ වගේම ඔයගොල්ලන්ට කරන්න පුළුවන් තවත් දෙයක් තමයි extra virgin coconut oil හරි olive oil හරි එහෙම නැත්නම් almond oil හරි අරගෙන දවසට 3-4 සැරයක් පුළුවන් නම් ඕගොල්ලන්ට ඔයගොල්ලන්ගේ lips හොඳට මසාජ් කරන්න. අත තද කරන්න එහෙම මුකුත් කරන්න අවශ්‍ය නැහැ. විනාඩියක් දෙකක් හොඳට ඒ තෙල් ටික අරගෙන සිනිදුවට හොඳට මසාජ් කරන්න. එතකොට එතෙන්ට හොඳට ලේ ගමනාගමනය ඇති වෙලා ඔයගොල්ලන්ට අවශ්‍ය කරන රෝස පැහැය ඉක්මනටම ගන්න පුළුවන්. ඉතින් ඒක හුඟක් හොඳ මේ දෙයක් ඔයගොල්ලන්ට කරන්න පුළුවන් නම් හරි ඉක්මනට ප්‍රතිඵල ගන්නත් පුළුවන්. ඉතින් දවසට 4 සැරයක් විතර ඔබ කරන්න ඕනේ. හැබැයි දැන් අපි කළ යුතු දේවල්නේ කිව්වේ නොකළ යුතු දේවලුත් කීපයක් තියෙනවා. අනිවාර්යෙන් ඒ දේවලුත් දැනගන්න ඕනේ ඔයගොල්ලෝ. අනිවාර්යෙන් පිරිමි ළමෙක් නම් එහෙම නැත්නම් දුම්බොන කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන් දුම්බොන එක නවත්තන්න ඕනේ. ඒක තොල් කළු වෙන එකට විතරක් නෙවෙයි මුළු ජීවිතේටම මේ හොඳ දෙයක් ජීවත් වෙන්න කැමති නම් දීර්ඝ කාලයක්. ඊළඟට ඔයාගේ ගොඩක් තොල් කළු වෙනවා නම් කෝපි පානය පොඩ්ඩක් පාලනය කරන්න ඕනේ. හැබැයි කෝපි වලට කැමති කෙනෙක්ට නම් ඒක නවත්ත ගන්න හරි අමාරුයි. ඒක මම අත්දැකීමෙන් දන්න කෙනෙක්. ඒ වගේම ඔයගොල්ලන්ට මේ කොමඩු එතකොට පිපිඤ්ඤ වගේ දේවල් ආහාරයට එකතු කර ගන්න පුළුවන්. හොඳට වතුර බොන්නත් ඕනේ. ඒක මතක තියාගන්න. මේ නොකළ යුතු දේවල් අතර ඒකත් කියන්න ඕනේ අනිවාර්යෙන්. හොඳට වතුර බොන්න ඕනේ. ඒක හොඳට මතක තියාගන්න. ඒක කොයි දෙයකටත් හොඳයි. ඒ වගේම තමයි හරියම වැදගත් දෙයක් තමයි ඔයා තොල් වලට පාවිච්චි කරන දේවල් හරි ප්‍රමිතියෙන් උසස් නිෂ්පාදන ගන්න ඕනේ. ලිප්ස්ටික් එකක්, ලිප් බාම් එකක් තෝරගන්නකොට හොඳ දන්න බ්‍රෑන්ඩ් එකකින් විශ්වාසවන්ත බ්‍රෑන්ඩ් එකකින් අරගෙන ගන්න. අඩු මුදලට හරියට ලේබල් එකක් නැති, හදන තැනක් දන්නේ නැති, එක මේ වැඩි ඇහෙන්න නැති නම් වලින් තියෙන අර ඒ වගේ මේ අපි දන්නේ නැති බ්‍රෑන්ඩ්ස් වල තියෙන ලිප් ප්‍රොඩක්ට්ස් ගන්න එපා. ඒ වගේම ෆ්ලෝරයිඩ් අඩංගු වෙන දන්තාලේප පාවිච්චි කරනවා නම් අන්න ඒව පාවිච්චි කරන එකත් නවත්තන්න වෙන දන්තාලේපයක් පාවිච්චි කරන්න පටන් ගන්න. ඒ වගේම තමයි මම හැමදාමත් කියනවා වගේ රාත්‍රියේ නිින්දට කලින් අනිවාර්යෙන් මේකප් අයින් කරන්න ඕනේ. ඒ කියන්නේ ලිප්ස්ටික් ගාලා ඉන්නවා නම් අනිවාර්යෙන් ලිප්ස්ටික් මිටික් නිින්දට යන්න එපා. ඒක හොඳට මතක තියාගන්න. මේකප් රිමූව් කරලා හොඳට ලිප්ස්ටික් තොල් වලින් අයින් කරලා අර මම කිව්ව විදිහට පුළුවන් ලිප් ස්ක්‍රබ් එකක් කරලා අර මම කිව්ව ලිප් මාස්ක් එකක් දාලා නිදා ගන්න. එතකොට මේ ප්‍රශ්න මගහැර ගන්න පුළුවන්. ඉතින් මම මේ කියපු දේවල් කරලා බලන්න මම දන්නවා අනිවාර්යෙන් ඔයගොල්ලන්ට ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ තවත් මොන හරි දේවල් අනුගමනය කරනවා නම් මේ තොල් කළු වෙන එක නවත්ත ගන්න. අන්න මේ දේවලුත් පහලින් කමෙන්ට් කරන්න. එතකොට අනිත් අයටත් දැනගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මම හිතනවා මොන හරි දෙයක් වැදගත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මේ වීඩියෝ එකෙන් සහ එන්ජොයි කරන්න ඇති කියලා. ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. එහෙනම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවොත් එක්කත් ෂෙයා කරගන්න. ඒ වගේම ඔයගොල්ලන්ට ප්‍රශ්න මොන හරි තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. එහෙම නැත්නම් Facebook, Instagram හරහා මට මෙසේජ් එකක් විදිහට එවන්න. මගේ Facebook page එක උමා, Instagram page එක උමා vlogger. ඒවට යන links නොත් මම පහළ description box එකේ දාන්නම්. එතකොට මට පුළුවන් උපරිමයෙන් උත්සාහ කරන හැමෝටම reply කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකක් අරගෙන එන්න. ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට, මගෙත් එක්ක ඉන්නවට. එහෙනම් මං ගිහින් එන්නම්. ගොඩක් පරිස්සමෙන් ඉන්න මේ දවස්වල. ජය වේවා.